අදත් මගේ YouTube channel එකට ඔයාලා හැම දෙනෙක්ම ආයිබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් මම YasiruD ඉතින් මේ වෙද්දි මගේ channel එක subscribers ලා 10000 සීමාව පහු කරලා තිනවා. ඉතින් ඒකට ඇත්තටම ගොඩක්ම thank you කියන්න ඕනේ මේ වීඩියෝ බලන හැමෝටම. ඉතින් ඒ වගේම ඊයේ ඒ කියන්නේ අද 30 වෙනිදාද? සිරාවට. ඉතින් මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ 30 වෙනිදා. ඒ කියන්නේ ඊයේ 29 වෙනිදා. 29 වෙනිදා මට ලංකාවේ ඉන්න ටෙක් YouTubers ලගෙන් උඩින්ම ඉන්න කෙනා තමයි Chanux bro කියන්නේ. ඉතින් එයා මගේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාලා දිනවා. මට ඇත්තටම මාරුම සතුටුයි ඒකට. ඉතින් ඒකත් එක්ක කතා ගොඩක් තියෙනවා කියන්න. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ subscribers ලා 10000ක් ගන්න මම අවුරුදු 4ක් තිස්සේ කාපු කට්ට සහ මේ experience එක ඔයාලත් එක්ක බෙදා ගන්න තමයි මේ වීඩියෝ එක හදන්නේ. ඉතින් අලුතෙන් channel එක පටන් ගන්න ඉන්න කෙනෙක්ට මගේ මේ වීඩියෝ එක සෑහෙන වැදගත් වෙයි කියලා මම හිතනවා. මොකද ඒ කාලේ ඉඳන් මගේ content quality සහ production quality up වෙච්ච විදිහ මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඔයාලා මේ දකින්න වීඩියෝ එක කොහොමද හැදෙන්නේ කියලාත් මම ඔයාලට කියන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එක කරන්න මම පාවිච්චි කරන හැම දෙයක් ගැන මම අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් ඇත්තටම මම පාවිච්චි කරන සෑහෙන මිල අඩු බජට් දේවල් මම වීඩියෝ එක ඉස්සරහට කියන්නම් කොහොමද මේ වගේ දෙයක් හදාගන්න කියලා. මේ හැම එකම එකින් එකට මම ඔයාලට පෙන්නනවාද. ඉතින් මේ වගේ වීඩියෝ එකක් කොහොමද එඩිට් කරලා ලස්සනට මෙන්න මේ විදිහ අවුට් එකක් විදිහට ඔයාලට බලන්න හදාගන්න කොහොමද කියලාත් මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් ඒක මුල ඉඳන් කියන්න මම බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට එඩිටින් එහෙම මම මේක උගන්වන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඔයාලට වීඩියෝ එඩිටින් ඉගෙන ගන්න පුළුවන් හොඳම ලංකාවේ තියෙන හොඳම YouTube channels මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට හඳුන්වලා දෙනවා. ඉතින් subscribers 10000ට subscribers 100ක් විතර තියෙද්දි මම වීඩියෝ එකක් දැම්මා අපේ අම්මා ගැන. ඉතින් අපේ අම්මා කියන්නේ අපේ අම්මා කියලා YouTube channel එකක් තියෙනවා. ඉතින් අපේ අම්මා YouTube channel එකේ තිබ්බ වීඩියෝ එකක් සම්බන්ධව මගේ මතය ප්‍රකාශ කරලා මම වීඩියෝ එකක් කළා. ඉතින් ඒක ගැන මම මේ වීඩියෝ එකෙන් පොඩි කෑල්ලක් කියන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම ආයේ කිසිම වීඩියෝ එකක යාගෙන සඳහන් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් ඒකින් හින්දා ඒක ගැන මම පොඩි කෑල්ලක් මේ වීඩියෝ එකේ කියනවා. ඉතින් දැන්ම වීඩියෝ එකට ලයික් එකක් දාලා පටන් ගන්න. මොකද එතකොට මගේ වීඩියෝ එක YouTube ඇල්ගොරිතම් එකෙන් උඩට අරන් යන්න උදව් කරනවා. එහෙනම් වැඩි කතා ඕනේ අපි යන් වීඩියෝ එකට. ඉතින් ඔයාලට මුලින්ම මම ගැන කියලා ඉන්න. ඉතින් කලින් කිව්වා වගේ මම YasiruD ශාන්. ඉතින් මේ වෙද්දි මම A level කරනවා. කියන්නේ 2023 A level ලියන්න ඉන්න කෙනෙක් තමයි මම. ඉංජිනේරු තාක්ෂණ වේදිකේ කියන විෂය ධාරාවෙන් තමයි ලියන්න ඉන්නේ. ඉතින් ඒක හින්දා ඉස්සරහට මගේ channel එකේ videos අඩු වෙයි A level ලියලා ඉවර වෙනකම්. ඉතින් මුලින්ම A level ලියලා ඉන්න ඕනි. මොකද A level ලියන්නේ නැතුව මම මේක කර ඉඳලා සාර්ථක වෙන්නත් පුළුවන්. හැබැයි ඔයා හිතන්න Google සමාගම කියන එක පාට හෙට ඉඳන් YouTube ඩවුන් කරනවා. හෙට ඉඳන් කාටවත් YouTube පාවිච්චි කරන්න බෑ කියලා. ඉතින් එතකොට මේ YouTubers රට මොකද වෙන්නේ? කරන්න දෙයක් නැහැ කට්ටියට. ඉතින් අන්න ඒ වගේ අවදානමක් තියෙනවා. ඉතින් මට ඒ අවදානම ගන්න ඕනේ නැහැ. ඒකින්ද මම try කරනවා මට පුළුවන් තරමක් අධ්‍යාපනයෙන් ඉදිරියට යන්න. ඉතින් මේ දවස් ටිකේ පොඩි නිවාඩුවක් හම් වෙලා තියෙනවා. ඉතින් රත්නපුරේ වැසියන්ට මේ දවස් ටිකේ ගම් වතුර තත්ත්වයක් උදා වෙලා තියෙනවා. ඉතින් රත්නපුර සිසුල්කගේ මේ වෙද්දි ඔරුපදින්න පුළුවන් තත්ත්වයක් තමයි තියෙන්නේ. ඉතින් ඒකින්ද අපේ පන්ති මේ වෙද්දි පැවැත්වෙන්නේ නැහැ. ඉතින් ඒ ටයිම් එක උපයෝගී කරගෙන තමයි මේ වීඩියෝ එකත් කරන්න ඇත්තම කියනවා. හරි ඉතින් මගේ YouTube ගමන ගැන කිව්වොත් මේක පටන් ගන්න 2019 විතර වෙන්න ඕනි. මම 9 වසරෙද්දි. ඉතින් මම 9 වසරෙද්දි මට හම්බෙනවනේ ඇත්තටම අරන් දෙනවා අපේ අම්මා J1 2016 කියන Samsung ෆෝන් එක. ඉතින් ඔයාලා දන්නේ නැති එක මොන වගේ ෆෝන් එකක්ද කියලා 1GB RAM තියෙන 8GB storage එකක් තියෙන සෑහෙන පවර්ෆුල් ෆෝන් එකක්. ඉතින් ඒ පවර්ෆුල් ෆෝන් එකෙන් තමයි මම subscribers 2500ක් විතර වෙනකන් මගේ channel එක අරගෙන එන්නේ. ඉතින් ඒ පවර්ෆුල් ෆෝන් එකට උදව් වෙන සෑහෙන පවර්ෆුල් කම්පියුටර් එකකුත් මට තිබ්බා 2GB RAM තියෙන Core Duo laptop එකක්. ඉතින් ඒක සිංගල් laptop එකක් මට තාම මතකයි. ඉතින් මට ඒක පස්සේ විකුණන්න සිද්ධ වුණා මගේ PC එක හදාගන්න. ඉතින් මේක නෙවෙයි මීට කලින් තිබ්බා. ඉතින් ඒ ගැන පස්සේ කතා කරමු. ඉතින් 9 වසරේ තමයි මම මුලින්ම YouTube කියන එකක් දැනගෙන මේකට content create කරන්න පටන් ගත්තා. ඉතින් ඒ දවස් ටිකේ මම සෑහෙන follow කරනවා Chanux bro ඒ වගේම geek. ඉතින් ඔන්න වගේ content creators ලා තමයි මගේ ඒ දවස්වල සෑහෙන favorite කට්ටිය. ඉතින් දැන්ටත් ඒ කට්ටිය ඉන්නවා. ඉතින් 9 වසරෙන් තමයි මගේ පළවෙනි YouTube වීඩියෝ එක එන්නේ. ඉතින් ඒ screen record වීඩියෝ එකක් මට මතක විදිහට මිනිමිලිටියා කියලා ගේම් එකක් තිබුණාට මතක ඇති. ඒකේ ප්‍රෝ පැක් එකක් තිබ්බා. ඉතින් මේක අයින් කරලා මොඩ් එකක් දාගෙන ඒක පාවිච්චි කරන විදිය තමයි මේ වීඩියෝ එකේ තිබ්බේ. ඉතින් ඒක මේ වෙද්දි ඔයාලට බලන්න බෑ. ඒක ප්‍රයිවට් දාලා තියෙන්නේ. ඉතින් ඒක එච්චරටම ලස්සනයි. ඉතින් ඒකෙන් තමයි මම ඒක ප්‍රයිවට් දාන්න තීරණය කළේ. ඉතින් ඒකෙන් පස්සේ වීඩියෝස් දාන්න පටන් ගත්තා. මට යම්කිසි subscribers ලා ප්‍රමාණයක් එන්න ගත්තා. ඉතින් ඊට පස්සේ මම Free Fire සම්බන්ධව වීඩියෝ එකක් දැම්මා. ඒ කියන්නේ Free Fire 1GB ෆෝන් වල play කරන්න අමාරුයි. ඉතින් මේක lag වෙනවා. ඉතින් මේ lag වෙන එක අයින් කරන්න පොඩි tricks වගේක් පාවිච්චි කළා මම වීඩියෝ එකක් හැදුවා. ඉතින් මේක සෑහෙන viral ගියා. ඉතින් මේකෙන් පස්සේ මගේ subscribers ලා 1000 පහ වුණා. ඉතින් ඒ වීඩියෝස් වලින් මගේ audience එක හැදලා තිබ්බේ gaming වලට කැමති audience එකක්.
ඉතින් මට කාලයත් එක්ක ගේමින් ඔඩියන්ස් එක එපා වුණා ඇත්තටම කියනවා නම්. ඉතින් විශේෂයෙන්ම ෆ්‍රී ෆයර් ගත්තොත් සෑහෙනම ටොක්සික් ඔඩියන්ස් එකක් තමයි ෆ්‍රී ෆයර් කියන ගේම් එකට ඉන්නේ ලංකාවේ. ඉතින් මට ඒක ඇත්තටම එපා වුණා. ඉතින් ඒකත් එක්ක මම ගේමින් කියන එක පැත්තකට කරලා මෙන්න මේ වගේ වීඩියෝස් හදන්න පටන් ගත්තා ටෙක් පැත්තෙන්. ඉතින් මම සබස්ක්‍රයිබර්ස් ඇත්තටම 10න් පස්සේ වගේ ඒකට මාරු වුණා ටෙක් පැත්තට වීඩියෝස් හදන්න. ඉතින් එතනින් පස්සේ මට ටෙක් පැත්තට ආස කරන ඔඩියන්ස් එකක් හදාගෙන එන්න පුළුවන් වුණා. ඉතින් මේ වෙද්දි ඉතින් ඔහොම වීඩියෝස් දාගෙන එද්දි මට තේරුණා views සහ subscribersලා ගන්න තියෙන හොඳම විදිය තමයි හොඳ thumbnail එකක් හොඳ ලස්සන thumbnail එකක් හදාගන්න එක. ඉතින් මම මුලින්ම YouTube එකේ search කරන්න ගත්තා how to create thumbnail in sinhala කියලා. ඉතින් මෙතනදී මට මුලින්ම හම්බෙනවා creative art lk කියන YouTube channel එක. ඉතින් මෙතනින් පස්සේ තමයි මම graphic design කරන්න පටන් ගත්තේ. ඉතින් ඇත්තටම මම වෙනම graphic design ඉගෙන ගත්තේ නෑ. මම graphic design ඉගෙන ගත්තේ මගේ channel එකේ thumbnails හදන්න. ඉතින් පස්සේ කාලෙක මට මේ graphic design වලින් සෑහෙන ගණක් හොයාගන්නත් පුළුවන් වුණා. ඉතින් YouTube ගිහින් මට හම්බෙච්ච දෙයක් තමයි graphic design කියන්නේ ඇත්තටම කිව්වොත්. ඉතින් කොහොම හරි ওই විදියට මට පුළුවන් වුණා ලස්සන thumbnail එකක් හදාගන්න. ඉතින් ඊළඟට මට තිබ්බ ප්‍රශ්න තමයි මිනිස්සුන්ට බලන් ඉන්න ආස හිතෙන ලස්සන වීඩියෝ හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේකට මම විවිධ software පාවිච්චි කළා. ඉතින් ඒ කාලේ ඉඳන් මම ගාව කම්පියුටර් එකක් තිබ්බා. ඉතින් ඒක මට සෑහෙන උදව් වුණා. ඉතින් මම මුල් කාලේ වීඩියෝස් හදන්න පාවිච්චි කළා Camtasia Studio කියලා software එකක්. ඉතින් ඒක අඩු RAM තියෙන කට්ටියට සෑහෙන හොඳයි. හොඳට optimize කරලා තියෙනවා. ඉතින් ඒකෙන් තමයි මම මුල් කාලේ මගේ වීඩියෝ එඩිටින් වැඩ ටික කළේ. පස්සේ මට තේරුණා මේක හරියන්නේ නැහැ. මීට වඩා තැනකට යන්න ඕන කියලා මට තව improve වෙන්න ආස හිතුණා. ඉතින් ඒකින්ද මම පුරුදු වුණා Adobe Premiere Pro කියන software එක. ඉතින් ඒ software එක තමයි මේ වෙද්දි YouTube දැවැන්තයෝ ගොඩක් කට්ටිය පාවිච්චි කරන්නේ. ඉතින් මම ඒක ඉගෙන ගන්න පටන් ගත්තා. ඒක ඉගෙන ගත්තත් creative art lk කියන YouTube channel එකේ SG Fernandes අයියාගෙන්. ඉතින් මේ වීඩියෝ එක බලනවා නම් ඔයාලට ගොඩක්ම thank you. ඉතින් මේ වගේ content YouTube එකට upload කරන එක. ඉතින් මම විතරක් නෙවෙයි මම වගේ content creators ලා සෑහෙන කට්ටියක් එයාගේ videos බලලා ඒ වගේ දේවල් ඉගෙනගෙන හොඳ content YouTube එකට upload කරමින් ඉන්නවා මේ වෙද්දි. ඉතින් ඔයාලත් channel එකක් කරනවා නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න ඕන channel එක තමයි creative art lk කියන්නේ. ඉතින් ඔහොම වීඩියෝ දාගෙන එද්දි මම එක තැනකදී දැම්මා වීඩියෝ එකක් ෆෝන් එකේ බැටරි එක සම්බන්ධව තියෙන මිත්‍යා මත පහක් ගැන වීඩියෝ එකක්. ඉතින් අන්න ඒ වීඩියෝ එක දාලා දවස් දෙක තුනක් යද්දි එකපාරටම මේක ලොකු රීච් එකක් යන්න පටන් ගත්තා. ඉතින් ගොඩක් කට්ටියකට රීච් වුණා ඒ වීඩියෝ එක ලක්ෂ ගණනකට රීච් වුණා. ඉතින් ඒ වීඩියෝ එක රීච් වෙනවත් එක්කම මට පුළුවන් වෙනවා monetization enable කරන්න මගේ YouTube channel එකේ. ඉතින් මම එකපාරයි apply කළේ මගේ monetization එකපාරින්ම approve වුණා. ඉතින් මම monetization apply කළෙත් creative art lk සහ sl.com කියලා YouTube channel එකක් ඔයාලා සමානට අහලා ඇති. මෙන්න මේ channel දෙක මට සෑහෙන උපකාරී වුණා මගේ monetization on කරගන්න. මේක කොහොමද කරන්න ඕන කියලා දැනගන්න ඒ channel දෙක මට සෑහෙන උපකාරී වුණා. ඉතින් YouTube ගැන ඔයා ඉගෙන ගන්නවා නම් ඔයාලට sl.com කියලා YouTube channel එකක් තියෙනවා. පොඩ්ඩක් බලන්න. සෑහෙන හොඳ content එකක් තියෙනවා ඒකේ. ඉතින් ඒකත් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. YouTube ගැන අලුත්ම update ඔයාලට ඒ විදිහටම දැනගන්න පුළුවන්. ඉතින් ওই විදිහට monetization enable කළාට පස්සේ පළවෙනි $10 එකතු වෙන මට මාස 6ක විතර කාලයක් යනවා මට මතක විදියට. ඉතින් පළවෙනි $10 එකතු වුණාට පස්සේ අපේ ගෙදරට එනවා verification pin එකක්. ඉතින් මේ pin එක එනකොට ඇත්තටම මට මාරම සතුටුයි. ඉතින් YouTube සම්බන්ධව මම වැඩියෙන්ම සතුටු වෙච්ච දවසක් තමයි ඒ. ඉතින් ගෙදරට verification pin එකක් ආවා Google letterhead එක තියෙන. ඉතින් ඒක මං ගාව ඇති අනිවාර්යෙන්ම. ඉතින් මේ දිනේ letter එක ඉතින් මට වැඩියෙන්ම සතුටුයි තිච්ච දවසක් තමයි මේ. ඉතින් ඕකත් එක්ක මම දැම්ම අපේ අම්මා කෙනෙක් YouTube channel එක සම්බන්ධව වීඩියෝ එකක්. ඉතින් ඒ වීඩියෝ එක පොඩ්ඩක් viral යනවා. ඉතින් ඒකත් එක්ක මගේ channel එකට YouTube දැවැන්තයෝ කීප දෙනෙක්ගේ comment වැටෙනවා. ඉතින් ඒක ඇත්තටම මාරයි. ඉතින් එහෙම YouTubers ලගෙන් comment වැටෙද්දි මට පට්ටම සතුටුයි. ඉතින් මේ සතුට දන්නේ අපේ අයියා විතරයි. මොකද ඒලා ගෙදර හිටිය අයියා විතරයි. ඉතින් මම හැසිරිච්ච හැටි එයා දන්නවා අනිවාර්යෙන්ම. ඉතින් YouTube එකේ දැවැන්තයෙක්ම වෙන Chanux bro පවා ඒකට comment එකක් දාලා තියෙනවා. එයාගේ Master Academy කියන YouTube channel එකෙන්. ඉතින් මට ඒක ඇත්තටම wow. ඉතින් ඇත්තටම මේක මට මාරම සතුටක්. ඒ වගේම SL photo tutorial එකේ නලින් දින්නික අයියා comment එකක් දාලා තිබ්බා. ඒ වගේම SL PCLK. ඉතින් මම මගේ ඔයාලට කියන්න නැති මම මුලින්ම ලැප්ටොප් එකක් තිබ්බේ. ඉතින් මේ ලැප්ටොප් එක විකුණලා මම core to core PC එකක් හැදුවා. ඒ PC එක හැදුවේ SL PCLK ඒ අයියාගේ videos බලලා තමයි. ඉතින් ඒ වගේ මේකට සෑහෙන හොඳ comments වැටලා තිබ්බා මට. ඉතින් ඒක නත් ඇත්තටම සතුටුයි. ඉතින් එකම එක negative comment එකක් වැටුණා ඒකට. ඉතින් මම ඒක ඒ වෙලෙම channel එකේ pin කළා. ඉතින් ඊට පස්සේ ගොඩක් කට්ටියකට reply කරලා තිබ්බා. ඉතින් ඊට පස්සේ පැයකින් විතර පස්සේ comment එක
ඉතින් අන්න ඒ විදිහට එකම එක නෙගටිව් කමෙන්ට් එකක් තිබ්බ ඒකත් පැයකින් විතර පස්සේ left. ඉතින් ගොඩක් කට්ටිය මගේ වීඩියෝ එක අගය කරලා තිබ්බා ඒකේ කමෙන්ට් සෙක්ෂන් එකේ. ඉතින් ඒ කට්ටියටම සෑහෙන ස්තුතියි. ඉතින් අපේ අම්මටත් ඇත්තටම මේ වෙද්දි ස්තුති කරන්න ඕනේ මගේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000 කඩවීම පහු කරන්න එයාගෙන් ලොකු උදව්වක් හම්බුණා. ඉතින් තවදුරටත් ඔය වගේ වීඩියෝස් කරන්න කියලා මම ආදරෙන් අපේ අම්මගෙන් ඉල්ලනවා. මොකද මම වගේ කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලාට ගොඩ යන්න එයා සෑහෙන උදව් කරනවා. ඉතින් ඒ කරන උදව් වලට අපේ අම්මට රෙස්පෙක්ට්. Okay. ඉතින් ඒ වගේ මට දැනගන්න හම්බුණා එයා එයාගේ වීඩියෝස් වලට වැටෙන නෙගටිව් කමෙන්ට් සේරම රිමූව් කරනවා. ඉතින් හොඳ කමෙන්ට් ටික විතරයි එයා එයාගේ channel එකේ තියන් ඉන්නේ. ඉතින් මට හිතෙන්නේ එයා එයාගේ මතය වෙනස් කරන්න පොඩ්ඩක්වත් සූදානම් නැහැ. ඉතින් කමක් නැහැ. ඉතින් අපිට මොකෝ. ඉතින් ඔයාලට වෙලාවක් තියෙනවා නම් අනිවාර්යයෙන් මේ වීඩියෝ එකේ කමෙන්ට්ස් ටික බලන්න. මගේ වීඩියෝ එකේ ඒ කමෙන්ට් බලපුවම දැනගන්න පුළුවන් අපේ අම්මගේ views අඩු වෙන්න එයාගේ කියවිල්ල කොච්චර බලපාලා තියෙනවද කියලා. ඉතින් ඔය වීඩියෝ එක මැද තැනක ඉතින් බැලුවා නම් ඔයාලට පැහැදිලි වෙනවා ඉතින් මම එතනින් පැහැදිලි කරන්නේ YouTube ඇල්ගොරිතම් එක සම්බන්ධව කියලා. මම එතෙන්දි කාටවත් මද ගහන්න උත්සාහ කරන්නේ නැහැ. ඉතින් මම එතෙන්දි මගේ අදහස අන්තිමට කියනවා. ඉතින් ඒක තමයි මේ වීඩියෝ එකේ තියෙන්නේ. හරි ඉතින් මම මීට වඩා අපේ අම්මා ගැන කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ මගේ ඉස්සරහා වීඩියෝස් වලදීවත්. ඉතින් ඉවරයි. ඒක ෆිනිෂ්. ඉතින් ඔයා හිතන්න මම මේ වීඩියෝ එක දානවා මෙන්න මේ විදිහට. YouTube ඇල්ගොරිතම් එක ගැන දැනගනිමු වගේ ටයිටල් එකක් දැම්මම නම් මේ වීඩියෝ එකට views ඇයිද? බලන්න කමෙන්ට් කරන්න. හරි ඉතින් දැන් කතා කරමු මම කොහොමද මගේ වීඩියෝස් රෙකෝඩ් කරන්න කියලා. ඉතින් Facebook එකේ එහෙම කට්ටිය මගෙන් අහලා තිබ්බා ඔයා පාවිච්චි කරන කැමරා එක මොකක්ද කියලා. ඉතින් මම කියන්න හදන දේ ඔයා පුදුමයි සමහර විට. ඉතින් එයාලා ඇත්තටම එහෙම අහන්න නැත්තේ මගේ Facebook එකේ DP එක තියෙන්නේ මම gimbal එකත් එක්ක කැමරා එකක් අතේ තියන් ඉන්න ෆොටෝ එකක්. ඉතින් ඒකින්ද වෙන්න ඇති මගෙන් කැමරා එක මොකද්ද කියලා ඇහුවේ. ඉතින් ඇත්තටම මේක රෙන්ට් එකට ගත්ත කැමරා එකක්. ඉතින් අපි මාෂප්කාව එකක් කළා. ඒක මියසික් වීඩියෝ එක ගහන්න තමයි ඔය කැමරා රෙන්ට් එකට අරගෙන අපි යාළුවෝ සෙට් එක එකතු වෙලා ඒ වැඩේ කරද්දි ගත්ත ෆොටෝ එකක් තමයි මම DP එකට දාන් ඉන්නේ. ඉතින් මගේ කැමරා එකක් නෙවෙයි ඒක රෙන්ට් එකට ගත්ත එකක්. ඉතින් මේ මාෂප්කාවයටත් මේ වෙද්දි 25000ක් විතර views තියෙනවා. මම මේ උඩ කාඩ් එකක් දාලා තියන්නම් ඔයාලට. එතන ගිහලා කැමති නම් ඒකත් බලන්න පුළුවන්. හරි ඉතින් ඇත්තටම මම මගේ content creation වලට පාවිච්චි කරන්නේ ring light එක, පොඩි tripod එක, මගේ Samsung Galaxy M21 කියන ෆෝන් එකේ ෆ්‍රන්ට් කැම් එක. ඉතින් ඒකෙන් තමයි මේ රෙකෝඩ් කරන්නේ. මම ඒක පෙන්නන්න විදියක් නැහැ. මොකද මගේ ෆෝන් එකෙන් විතරයි මම රෙකෝඩ් කරන්න තියෙන්නේ. ඉතින් ඒ වගේ මගේ PC එක ඉතින් මේකේ ස්පෙસિෆිකේෂන් මම පොඩ්ඩක් කියන්නම්. i3 10 Gen PC එකක් තමයි මේකේ 12GB RAM තියෙනවා. 128GB NVMe SSD එකක් තියෙනවා. ඉතින් ඒ වගේම graphic card එකක් තියෙනවා GTX 1063GB කියන graphic card එක. ඉතින් ඇත්තටම මේ වීඩියෝ එකට අනිත් පැත්ත පේන්නේ නැත්තේ මොකද මම ෆෝන් එකේ selfie cam එකෙන් වීඩියෝ කරනකොට රෙකෝඩ් වෙන වීඩියෝ එක නිකන් මිරර් වෙලා නිකන් අනිත් පැත්තක කියලා වගේ තියෙන්නේ. ඉතින් ඒකින්ද මේක තියෙන්න ඕනේ අනිත් පැත්තට. ඉතින් මෙතන තියෙන්නේ MSI Pro Art කියන සීරීස් එකේ මොනිටර් එකක්. ඉතින් එහා පැත්තෙන් තියෙන්නේ normal LED මොනිටර් එකක් second hand ගත්ත. ඉතින් ඔන්න ඔය ටික තමයි මගේ content creation වලට මම පාවිච්චි කරන්නේ. ඉතින් මගේ ෆෝන් එකේ රෙකෝඩ් කරන වීඩියෝ එක මම Premiere Pro එකට දාලා ලස්සනට color grading කරලා තමයි මෙන්න මේ වීඩියෝ එක ඔයාලට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මම පෙන්නන්නම් color grading ඇතුව සහ නැතුව මගේ වීඩියෝ එක කොහොමද ඔයාලට බලා ගන්න හම්බෙන්නේ කියලා. ඉතින් මගේ වීඩියෝ එක color grade කරන්න නැතුව මෙන්න මේ විදිහට තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් දැන් ඔයාලට බලා ගන්න හම්බෙන්නේ color grading එක්ක මේ වීඩියෝ එක ඔයාලට කොයි විදිහටද බලා ගන්න හම්බෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි මට ප්‍රධාන වශයෙන්ම ඔයාලට කියන්න ඕනේ උනේ. ඉතින් ඔයාගේ අදහස් අනිවාර්යයෙන්ම පළවෙනි කමෙන්ට් එකක් දාන්න. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.